සුබ දවසක් හැමෝටම. අපි අද තවත් ඩේ අවුටින් එකට ඔයාලව අරන් යන්න හිතුවා. මේ සැරෙත් අපි ලස්සන හොටෙල් එකක් තෝරගත්තා. එහෙනම් මෙන්න අපිත් එක්ක යන්න. මතක ඇතුව subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. එතකොට අපි දාන අලුත් වීඩියෝ මිස් කරන්නේ නැතුව බලා ගන්න පුළුවන්. අපි මේ සැරේ නුවරට ළඟ ඉතා ඉක්මනින් ගිහිල්ලා ලස්සන පරිසරයක සුන්දරත්වයක් විඳගෙන රිලැක්ස් එකේ දවස ගත කරන්න පුළුවන් තැනක් තෝරගත්තා. ඒ තමයි හුන්නස්ගිරියේ කඳු පන්තියේ තියෙන හුනාස් ෆෝල්ස් හෝටලය. මෙතනට යනවා නම් කටුගස්තුරට ඇවිල්ලා මඩවල පාරේ ගිහිල්ලා වත්තේගමින් මාතලේ පාරේ ගිහිල්ලා රේල්වේ එක පාස් කරනකොටම දකුණට තියෙන පාරේ යන්න ඕනේ. බෝඩ් ගහලා තියෙනවා. නුවරේ ඉඳලා කිලෝමීටර් 22ක් වගේ තමයි යන්න තියෙන්නේ. පැයක් විතර කාලෙකින් මෙතනට යන්න පුළුවන්. පාර මුල ටික නම් කාපට් කරලා තියෙනවා. ටික දුරක් යනකොට පාරක තමයි යන්න තියෙන්නේ. හැබැයි පොඩි කාර් එකකට උනත් ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන්. ලස්සන තේවතු, කුඩා දිය පාරවල්, ලොකු ගස් වලින් වැහිලා තියෙන පාරක තමයි යන්න තියෙන්නේ. යන අතරමඟ තමයි හුනාස් ෆෝල්ස් දිය ඇල්ල හම්බ වෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකේ දිය ඇල්ල ගැන කියන්න. එහෙනම් අපි යමු හුනාස් ෆෝල්ස් හොටෙල් එක බලන්න. අපි ටිකක් උදෙන්ම ගියා. යනකොටම ලස්සන ගාන් එකකින් තමා මේ හොටෙල් එකට ඇතුල් වෙන්න තියෙන්නේ. ලස්සනට මේන්ටේන් කරලා තියෙනවා. පාට මල් වලින් පිරිච්ච ලස්සන ගාන් එකක්. මල් වත්තකට ගියා වගේ. මතක තියාගන්න යන්න කලින් බුකින් එකක් දාලා යන්න. ඇතුළට යනකොටම උණුසුම් පිළිගැනීමකුත් එක්ක අපිව පිළිගත්තා. හරිම ෆ්‍රෙන්ඩ්ලි ස්ටාෆ් එකක්. අපිට වෙල්කම් ඩ්‍රින්ක් එකක් දීලා පිළිගත්තා. අපි බුකින් එක දාලා ආපු හින්දා අපේ නම කියලා සල්ලි ගෙවලා චෙකින් වෙන්න පුළුවන්. අපේ පැකේජ් එකට එක්කෙනෙකුට 5000ක් චාර්ජ් කරනවා. අපේ කලන පුතාට නම් චාර්ජ් කරේ නෑ. මේ අවුටින් එකේ පැකේජ් එක පටන් ගන්නේ උදේ 9 ඉඳන් 6 වෙනකම්. මේ පැකේජ් එකට ස්විමින් පූල් එක, ලන්ච් එක වගේම සවස තේ එකක් ඇතුළත් වෙනවා. මීට අමතරව ගොඩක් දේවල් හම්බ වෙනවා. අපිත් එක්ක වීඩියෝ එක පුරාවට රැඳිලා ඉන්න. ඒ මොනවද කියලා දැනගන්න. අපි චූටි හයික් එකකින් පටන් ගන්න කල්පනා කරා. අපි ගියා ගාන් එකේ රවුමක්. මාර ලස්සනයි. හැමතැනම ලස්සනට මේන්ටේන් කරලා තියෙනවා. ලස්සන පාරක් දිගේ ගියාම අපිට ලස්සන පොන්ඩ් එකක් හම්බ. ඒකේ පාලමින් එහා පැත්තට යන්න පුළුවන්. මේ පාලමේ යටින් තමයි හුනාස් ෆෝල්ස් දිය ඇල්ල යන්නේ. පාලමේ දෙපැත්තේ රට චුට්ටක් අබලා පරිස්සමින් යන්න. මේ පාලමින් ගිහිල්ලා
පාර දිගේ මේ දිය ඇල්ල පටන් ගන්න තැනට යන්න පුළුවන්. අපි පටන් ගත්තා. මෙතන බලන්න යන්න. ලස්සන පාරක්. ගස් යටින් පාලං උඩින් යන්න තියෙනවා. ටික දුරක් යනකොට අපිට පාර හදාගෙන තමා යන්න තියෙන්නේ. මේක අපිට වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. ඔයාලා යනවනම් සැනටයිසර් බෝතලයක් එහෙම අරන් යන්න. ඌනැල්ලෝ බලාගෙන ඉන්න. අපි ටික දුරක් ගිහිල්ලා වතුර පාර ක්‍රොස් කරලා යන්න try කරාම අපිට යන්න බැරි වුණා. ඔයාලා නම් උඩටම යන්න try කරන්න. ඌනැල්ලොත් එක්කෙනෙක් දෙන්නෙක් අපි එක්කම ආපහු ආවා. ඊට පස්සේ අපි ගියා ස්විමින් pool එක බලන්න. ශාවයකින් නාලා පූල් එකට බැස්සා. ඩේ අවුටින් හින්දා රූම් එකක් හම්බ වෙන්නේ නෑ. චේන්ජින් රූම් ෆැසිලිටි එකක් තියෙනවා. මේ පූල් එක ටිකක් විතර ගැඹුරුයි. පොඩි ළමයි යනවනම් ලොකු එක්කෙනෙක් එක්ක පූල් එකට බස්සන්න අමතක කරන්න එපා. අපි හිතුව තරම් වතුර සීතල නෑ. අපි ගොඩක් වෙලා පූල් එක එන්ජොයි කරා. මේ පූල් එකට උඩින් ටෙනිස් කෝට් එකකුයි බැඩ්මින්ටන් කෝට් එකකුයි තියෙනවා. අපිට ඒ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. බැඩ්මින්ටන් රැකට් එහෙම මෙතනින් ඉල්ලගන්න පුළුවන්. ෆැමිලි 2-3ක් විතර ආවොත් හොඳට එන්ජොයි කරන්න පුළුවන්. මෙතන උඩ හෙලිපෑඩ් එකකුයි ග්‍රවුන්ඩ් එකකුයි තියෙනවා. හිතේ හැටියට විනෝද වෙන්න පුළුවන්. හොටෙල් එකේ පස්සට වෙන්න මේ දේවල් තියෙන හින්දා ගෙස්ලට කරදරයකුත් නෑ. ලස්සට කඳු වලල්ලකින් වට වෙලා තියෙන හින්දා මාර ලස්සනයි. දන්නේම නැතුව දවල් කෑම වෙලාවත් ඇවිල්ලා. දැන් හරි බඩගිනි. අපි ගියා රෙස්ටුරන්ට් එක පැත්තට. එතනත් මාර ලස්සනයි. ලස්සන view එකක් එක්ක කෑම රස විඳින්න තමයි තියෙන්නේ. අද අපිට බුෆේ ක්‍රමයට තමයි කෑම තියෙන්නේ. දැක්කම බඩගින්න තවත් වැඩි වුණා. ලස්සනට arrange කරලා තියෙනවා. සාමාන්‍ය හොඳ මෙනු එකක් තමා තියෙන්නේ. සුප් එකක්, විවිධ සැලඩ් වර්ග, ඒ වගේම බත් කන්න ආසයටත් කෑම තියෙනවා. ඩෙසර්ට් වෙනම තියෙනවා. අපි කාලා ඉවර වෙලා ඉතිරි ටික පටන් ගමු. කෑම නම් හොඳයි. රසට තියෙනවා. කෑමට යනකොට චෙකින් එකේදී දෙන ටිකට් එක අරන් යන්න අමතක කරන්න එපා. අපි කෑම කාලා ඉවර වෙලා හොටෙල් එක වටේ රවුමක් දාන්න යන්නේ. ලස්සන මල් වලින් පිරිච්ච ලස්සන පාරක් දිගේ අපි ගියා. මාර ලස්සනයි. ඈතින් පේන කඳු මෙතෙන්ට ලස්සනට පේනවා.
ගාර්න් එක ලස්සන්ට මේන්ටේන් කරලා තියෙනවා. හොටෙල් එකේ රූම් ඔක්කොම ෆේස් කරලා තියෙන්නේ මේ ගාර්න් එකත් එක්ක. තියෙන මේ ලස්සන වීව් එකට. අපි කලින් කිව්වා වගේ මේ හොටෙල් එකේ ඇක්ටිවිටීස් ගොඩක් හම්බ වුණා. අපි යමු ඒ මොනවද කියලා බලන්න. ෆ්‍රන්ට් ඔෆිස් එකෙන් අහපුවාම අපිව පොඩි ටුවර් එකක් එක්කන් ගියා. එතකොට තමා අපි දන්නේ මෙතන ගොඩක් ඇක්ටිවිටීස් කරන්න තියෙනවා කියලා. මේකේ රූම් එකක් වෙන් කරලා තියෙනවා බෝඩ් ගේම්ස් වලට. එළිය සෙල්ලම් කරන්න අකමැති අයට නම් මරු. ස්නූක් ටේබල් එකක්, චෙස්, කැරම් වගේ ෆැසිලිටිස් තියෙනවා. ඒ වගේම ඔයා කියවන්න කැමති කෙනෙක් නම් වෙනමම සම්පූර්ණ ලයිබ්‍රරි එකක් තියෙනවා. මේක නම් මාර ලස්සනයි. හොඳට රිලැක්ස් වෙලා කියවන්න පුළුවන්. සද්ද බද්ද නැහැ. දන්නේම නැතුව සවස තේ වෙලාවත් ඇවිල්ලා. අපේ තේක ලෑස්ති කරලා තිබ්බේ බාර් එකේ. අපි යමු බාර් එකට. ලස්සන ඕපන් ඒරියා එකත් එක්ක තියෙන බාර් එකත් මාර ලස්සනයි. අපි තේ එක ඇතුළට ඇරේන්ජ් කරගත්තා. එළිය පොඩි වැස්සක් යන නිසා. ඔයාලට ඕනේ නම් විතර ගන්නත් පුළුවන්. හැබැයි ගෙවන්න ඕනේ. ඔන්න ඉතින් අපේ පුතා පූල් ටේබල් එකත් එක්ක වැඩ පටන් ගත්තා. දන්නේ නැති වුණාට වැඩ්ඩා වගේ සෙල්ලම් කරනවා. අපි තේක එන්ජොයි කරලා රූම් එකක් බලන්න ගියා. ෆස්ට් ෆ්ලෝ එකේ තමා රූම් තියෙන්නේ. ලස්සන වීව් එකත් එක්ක තියෙන හොඳ ඉඩක් තියෙන රූම් එකත් ලස්සනයි. බාත්රූම් උනත් ලස්සනට තියෙනවා. හොඳ ඉඩකුත් තියෙනවා. හනිමූන් කපල් එක්ක නම් කියාපු තැන. අපි රූම් එක බලලා එනකොට වැස්ස නැවතිලා. අපි පොඩ්ඩක් එළියට බැස්ස වටපිට බලන්න. පොඩි වෙලාවක් ඉන්නකොට ඔන්න ආයෙත් වැස්ස පටන් ගත්තා. අපි ඊට පස්සේ වැස්සෙම හොටෙල් එකට බායි කියලා යන්න ආවා. හැබැයි ටිකක් රෑ වෙලා. රුපියල් 5000කට හොඳ ඩේ අවුටින් එක්ස්පීරියන්ස් එකක් ගන්න මෙතනට යන්න අමතක කරන්න එපා. මේ අවුරුද්දේ ඒ කියන්නේ 2023 දෙසැම්බර් හෝටලේ අලුත් වැඩියා කටයුතු වලට වහනවා. ඊට කලින් යන්න පුළුවන් නම් හොඳයි. එහෙනම් අපි අදට ගිහින් එන්න. හුනාස් ෆෝල්ස් දියැල්ල ළඟදී අපි හමු වෙමු. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අපිට මොනවා හරි මග ඇරිච්ච තැන් තියෙනවා නම් කමෙන්ට් එකකින් සටහන් කරන්න. එහෙනම් සුබ දවසක් හැමෝටම.